Hello everyone, welcome back to my YouTube channel. Today I hope to teach you another very important lesson. The mama yata kiyala denna kalpana kare tawat weddakathma lesson ekak hamota weddakathna lesson ekak meka karanna kiyala request ekuth mata tibba. Request ekak tibbat nathath me lesson ek api school yana students lata saha spoken english onama kenetta man kene ग्रेड एक नै इंग्लिश वोट मुकद इंग्लिश की लांग्वेज मल मैं लांग्वेज कैटगरइज करें बे मे ग्रेड मेट मे स्कूल विवरणा मेट के लिए कैटगरइज करें बे तो लांग्वेज कार्टून तीन कंटे पुलवांग मेरे कैन उन्ना लांग्वेज तीन कंटे पुलवांग इकतम लांग्वेज की एक सब्जेक्ट का मे सब्जेक्ट का आप मे कटेट मेक वितर के लिए नम लांग्वेज आप ओण के नैट इकना कंटे पुलवा दान इंग्लिश की एज का नै इंग्लिश वोल्ट एक अभी ओण के दान आप अनी गुरु वृत्ते दान एक माई थिंक अद लेसन ममला दी कंडीशनल सेंटेंसस् कंडीशनल मुखद कंडीशन अख्यान कंडीशनल सेंटेंस अख्यान मुखद दैंग पाठ मुखता मंकी मगे कलिंग लेसन से हिमा बेलवीनता गिहल बल मगे चैनल ये पाठ मे पाठ मत संबंध अतक लांग्वेज मंगल मैं अतिन एक पाठ मतकल अब अनेक पाठे बे सीलू पाठ मतक तीनों असन एवापी प्राक्टिस तीनों सेंटेंस हदलती है हिम तिब्बम अब मेक हर लेसी मैं क्लास के लिए तीन सावरणमा एक अपीलमाई हेम इंग्लिश टीका हर हदागनवा करगने आसावे एक अपने विंडोनी अमार दे लमाइंट लेसकल्ला अपने विंडोनी दि कंडीशनल सेंटेंस क्यूम मुखद कंडीशन का अभी दान कंडीशन का हम किसी तत्व कोनवा कंडीशन का अतर मे बल मेहे मे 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 लेसन अपे सिंहल लांग्वेज के तीन सिंहल भाषा वेनो मुखद अभी स्कूल का मठ मतकाई तीन असंभाव्य क्रिया की अपे सिंहल गुरुदान मैदान दिखा तीनों मठ मतक मरदिदे कालारते असंभाव्य क्रिया सा अनियमारते असंभाव्य क्रिया की वेन्डोण मठ मतक विधि ई थिंग एक मतमाई मठ मतक एग्जापल कपटो स्कूल का मत एक मतकाई अब हेमोट तेरने एग्जापल का मुखद वैसी वैसोत् गंग गलाई वैसी वैसोत् गंग गलाई तो कंडीशन का वैसोत्तम गंग गला वैसी वैसोत् गंग गलाई ओक मतमें अब इंग्लिश मेले सन के तीन कंडीशनल सेंटेंस की ओम अभी तीन देर आर थ्री टाइप्स टाइप्स तुम तीन टाइप वन टाइप टू इवा मैं टाइप थ्री की टाइप्स तुम तीन बलमु लेसी अमर उठ लसन मेक तेरें की तिना थिंग अद फस्ट टाइम मगे लेसन बलन के ना सब्सक्राइब कर चैनल लेकर करला बेल आइकन क्लिक कर दिया आट वेदगत् गुड़ाक वेदगत् इंग्लिश की नैक हमोट वेदगत आट गेदरी निके फ्री नोमिलेम गेदरी दांग लसन टीकन गंट पुलवांग ओन क्वेश्चन मगे हंड्रेड पुलवांग मगोट की हुआ इत मगे ग्रूप हेम देख तुनाक में आनावा फेसबुक एकेकनवा व्हाट्सएप एकेकनवा यूनिवर्सिटी स्टूडेंट्स लाट वेनम ग्रूप एकेकनवा इत एक मम मगे पुलवांग उपरी में सपोर्ट देनवा पेला माइंड वेडकर अन्न कियला यूनिवर्सिटी ग्रूप मम्मी लंग दिया दोटे इन्नवा काटरी जॉइन इन पुलवांग सह ओण मना लंका ओणम के नैट जॉइन इन पुलवा मुकद मम दें जूम की पेकिंग इसराट ऑनलाइन टीचिंग बलापुर मुनहारी अपे इसराट तीन पाड़ा अपे नैब तेनईदांग मुनहारी इसराट लेसन करंड तिल्लाम उत्मट की हुआ सह अपे गुरूर उत्मट की हुआ ई थिंग अपे बलमु तीन सिचुएशन का नवत्न बे अपीट नवत्न तेन ई थिंक लम इन गनगांडन गंड आस लम इन ओण इन ओण नतिगन तपे उगंड ओण कम एतिकर वे एक अतिकर पे गुरु अभी एकत्कनवा थिंग बलमु अभी इसराट ओके लेट्स गो टू द लेसन अभी लेसन निकटियाम ओके टाइप्स तुना तीनों के मंगवाड़ की हुआ मे लेसन निके टाइप वन टाइप टू टाइप थ्री मे बला पलविनी टाइप पे किंग अभी की नवा पलविनी टाइप पे अभी टॉपिक के कर दिन पॉसिबल सिचुएशंस की पॉसिबल पॉसिबल के मुका अभी ओण के निर्धारण पॉसिबल के वी है कि अरे मंगवाड़ कलिंग की एग्जाम्पल एक कर सिंगलिंग वैसी वैसो गंगा कलाई पॉसिबल के वी है कि वेन्न पुलवा वेन्न पुलवा को वैसो गंगा कला वेन्न पुलवांग ऐना पॉसिबल अतर इंग्लिश पलवन टाइप पॉसिबल सिचुएशन वेंड पुलवां सिद्धि अतर मेक हेदन लसन स्ट्रक्चर कती अभी फॉर्मेटनगत्तम एनीबॉडी कैन मेक अ सेंटेंस ओणम के नैट वाक्य कदागंड पुलवांग एक महल कुदे मे
අපි ක්ලාස් අප් ලොමයින්ට කොහොමද පුළුවන් මොකද අපි බේසික් එකේ ඉඳන් ලස්සනට වාක්‍ය හදන්නේ කොහොමද කියලා ඉගෙනගෙන තියෙනවා ටයිප් 1 එක හැදෙන්නේ අටවට මේකම හිතන්න කියන්න අමතක වුණා කන්ඩිෂනල් සෙන්ටෙන්සස් වලට අපි තව නේම් එකක් කියනවා ඒකට අපි කියනවා if clause එක කියලා if clause අයියේ if clause කියන්නේ මේක ස්ටාර්ට් කරන්නේ if වලින් if වලින් මේක ස්ටාර්ට් කරන්නේ if වලින් හින්දා if clause එක එතකොට if එකේ මොකක්ද එක මීනින් එකක් if එකේ එක මීනින් එකක් තමයි num කියන එක අපි දන්නවා conjunctions වල ඒ පාඩමේ මම එක එක වට මොනවා හරි lesson එකක් මගේ කලින් බලන්න බරුණා නම් ඒ lesson එකට යන conjunctions කියන පාඩම මම කරලා ඇති ඔක්කොම නෙමෙයි කීපයක් කරලා තියෙනවා ඒකේ if කියන එක ගැන මම වට කතා කරලා තියෙනවා if clause if කියන වචනේ num මොකක් හරි දෙයක් වුණොත් මොකක් හරි දෙයක් සිද්ධ වෙනව නම් කියන එක if කියන එක if කියන එක නම් කියන එක එතකොට අපි බලමු conditional sentences වලත් පටන් ගන්නෙ හැම එකක්ම if වලින් එතකොට if එක at the beginning ඕ at the beginning ඕ in the middle sorry at the beginning ඕ in the middle දාන්න පුළුවන් ඒ කියන්නේ වාක්‍යෙ මුල දාන්නත් පුළුවන් ඕක වාක්‍යෙ මැද දාන්නත් පුළුවන් conjunctions කියන lesson එකේ අපි කතා කරා conjunction එකක් වාක්‍යෙ මුල එන්නත් පුළුවන් වාක්‍යෙ මැද දෙන්නත් පුළුවන් කියලා බලන්න possible situations බලමු type 1 එක if එකත් එක්ක අපි පළවෙනි type එකේදී ගන්නෙ if එකත් එක්ක simple present tense එතකොට if එකත් එක්ක simple present tense ඊළඟ sentence එක යන්න මොකෙන්ද simple future වලින් දැන් එහෙම කිව්වම අර තාම එම අවබෝධ නැතුව ඉතින් simple present tense එක කොහොමද දෙන්නේ මං කියන්නම් if එකත් එක්ක අපි දරුවෝ දන්නවා සහ අපි ඉගෙනගෙන ඉතන දන්නවා ඉගෙනගෙන නැති අයට ඕන කෙනෙක්ට මම මේ කියන්නේ අය මුලින් දන්නවා වගේ if කියන එකත් එක්ක simple present tense කියන tense එක කොහොමද දෙන්නේ subject එක කරන කෙනා ඊළඟට verb එක ඊළඟට එන මොකද්ද ක්‍රියාපදේ ඊළඟට object එක නැත්නම් rest එක එතකොට මම ක්ලාස් වල ළමයිට කියලා තියෙන object එක විතරක් ගත්තොත් ඒක සම්පූර්ණ වැරදි subject verb object කියලා ගන්න එක ඒක ඇවිල්ලා old fashion එක අපි කියන්නේ පරණ නීතිය අපි ක්ලාස් වල ඉගෙනගෙන තියෙනවා ඒක මම දැන් කතා කරන්නේ නැහැ subject verb object ඒ වගේම rest එක මොකද හැම sentence එකෙම object එකක් තියෙනවද නැහැ ඒක අපි දන්නවා ඒකෙන්ද SVR කියන rule එක තමයි අපි ඉගෙනගෙන තියෙන ක්ලාසස් වල එතකොට if එකත් එක්ක පළවෙනි type එකේදී if එකත් එක්ක simple present tense subject verb ඒ වගේම මොකද අපි ගන්නෙ object එක නැත්නම් rest එක present tense එක ඇදෙන්නේ ඕමයි ඊළඟ මේ මේ අපේ sentence එක යන්න ඕනේ second part එක අපි link වෙන simple future tense එක එතකොට ඒකට ගන්නෙ මොකද්ද subject එක අර අර simple present tense එක නම් චූටි තව කැලක් එකතු වෙන මොකද්ද will එක subject එක ළඟට යනවා will ඊළඟට verb එක ඊළඟට rest of object බලමු example එක මම මේ කිව්ව structure එක දැන් මට board එකක් නැහැ දරුවන්ට ඒ වගේම අපේ බලන් ඉන්න කාටුනත් මට පෙන්නන්න. ඉතින් මං හිතන බෝඩ් එකක් ඕන නැති වෙයි. ඕනුණත් මං ඉස්සරහට ඒක මේ මොකක් හරි කරලා අපි කරගමු. නමුත් දැන් මම මේ කියන ස්ට්‍රක්චර් එක ලියා ගන්න. ඒතරවට මේක හදාගන්න ලේසි. අපි බලමු එක්සැම්පල් එකක්. පළවෙනි ටයිප් එක if එකත් එක simple present tense, comma ඊළඟට simple future. අපි බලමු එක්සැම්පල් එක මෙහෙම. If මං කෝ if කියන එකේ මීනින් එක නම් මොකක් හරි දෙයක් වුණොත් if you work hard. ඒ කියන්නේ if you subject එක work ක්‍රියාපදය hard මම කිව්වා rest එක නැත්නම් object එක. ඔය දෙකක් rest එක කියන්නේ ඉතිරිය. වාක්‍ය ඉතිරිය. If you work hard. ඒ කියවි. ඔයා මහන්සිලා වැඩ කරනවා නම් you will pass the exam. You will simple future tense එක you will pass the exam. ඔයා exam එක pass වෙයි. Possible නේ. Possible situation එකක් වෙන්න පුළුවන්. ඔයා මහන්සිලා පාඩම් කරොත් exam එක pass වෙනවා කියන එක වෙන්න පුළුවන් මහන්සිලා පාඩම් කරොත් අන්න බලන්න පොසිබල් අපි තව එක්සැම්පල් එකක් බලමු මමත් ඔයාලට ප්‍රිපෙයාර් කරන් ආවා සෙට් එකක් අය බලමු තව එක්සැම්පල් එකක් බා අපි කියමු මෙහෙම එකක් දැන් මම ඔයාලට හදුවා දැන් අපි තියෙන වෙන LC එකක් ප්‍රැක්ටිස් කරන්න එහෙම තැනක් තියෙනවා ඉතින් ඒක ලොකු බෙනිෆිට් එකක් මම හිතන අපේ ළමයින්ට විතරයි එහෙම තැනක් තියෙන්නේ සාමාන්‍යයෙන් ක්ලාස් එක දකින්න නැති මොකද තියරි ඉගෙන ගන්නවා සාමාන්‍ය ප්‍රැක්ටිස් කරන තරක් හම්බෙන්නේ නැති අපේ ළමයට එහෙම chance එකක් මම ආරන් දීලා තියෙනවා නොමිලෙම ඉතින් මම මේකේ අපේ දාලා තිනවා if you go to lc if you go to lc you will speak english well with your friends මොකද මං කිව්වේ if you go to lc if simple present tense ඔය lc එකට යනවා නම් you will speak english නැත්නම් you will practice english well with your friends ඔය හොඳට ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරයි වෙන්න පුළුවන්. ගියොත් මේ දේ වෙන්න පුළුවන්. පොසිබල්. ගුඩ්. Let's move to the second type. අපි type 2 එකට අපි යන්. Type 2 එකේ තියෙන්නේ
इमेजिनरी सिटुवेशन इमेजिनरी ये इमेजि करना मुखदी सामान्य इमेजि करना मवागा मेम वेय मेम वे पुलवांग आईटे मेदे मेहम वे कि मवागा इमेजिनरी तो सैकंड टाइप इमेजिनरी तीन स्ट्रक्चर का मेकट तीनवा तेमे मारू के बे हेमोटम लेसी मुखद मे टीक ओण मेसपेन के कंगेन के टिकाकितान पुलवांग के ओण के गंड पुलवांग मेहम तमें आप क्लासल सह मेहम तमें आप बेड करें ई थिंक इमेजिनरी सिचुएशन मेकड़ मुखद पलवीन टाइप अपे सब्जेक्ट का सिंपल प्रेजेंट टेंस ईलंग सेंटेंस अपे सिंपल फ्यूचर मेकद मुखद टाइप टू के सब्जेक्ट का सिंपल पास्ट टेंस गन्नवा ईलंग सेंटेंस अपेगा वुड कलिंग विलग दंगन सब्जेक्ट वुड वर्ब रेस्ट ऑब्जेक्ट एग्जांपल मे बल इमेजिन करना इमेजिन करना तमें वुड सामान्यपी वुड अत्र एक्सप्लेनेशन अभी विस्तरेना फॉर इमेजिनरी सिचुएशन अभी क्या इमेजिनेशन वर्ड अभी इमेजिन करना देखा वुड एग्जांपल बल मेम आओ मम एग्जांपल प्रिपेर करवा गीता मिता विलायानी हिंदा मिगत इफ आई वन लॉटरी इफ आई वन ए वन के ओ एन वन एक नैन डब्ल्यू ओ एन विन के पास टेन्स वन एम ए मतगतिया मल मैटिक प्रनौंसिएशन कर दी तभी हरियट बलो वचन गुडा प्रनौंसिएशन अवलती वन एम ए वन इफ ई वन लॉटरी इक मम लॉटरी का दिन्नोत इफ सिंपल पास टेन्स इफ ई वन लॉटरी मम लॉटरी का दिन्नोत ई वुड गिव सम ऑफ इट पुअर I would give some of it to poor. Again, mama lottery ka dinnot mama gannawa. Mema dinnot man eken tikak dupat minissunta deyi. If I won a lottery, I would give some of it to poor. Again, mama dinnot mema kattekata deyi. Dupat minissunta deyi kiyala imagine karanawa. Let's go to another example. Tava example ekata. Balamu api tava example ekata giilla. Dan man wata prepare karala thiyenawa if I learned english well if I learned english well ekena mama english hondata igena gattot if I learned english well to speak and write mama english hondata katha karanna liyanna igena gattot I would get a better job in the future I would get a better job ekena mata mama honda english katha karanna liyanna igena gattot I would get a better job mama honda rakiyawak anagathi mata ganna puluwang wei anda mehema kiyanna puluwang thawa lassana pen ekak thiyena eka mage ara book ekak oya balanna mama honda book ekak print kara okkoma patterns tika dala lamainta eka grade classes wala spoken class ekage hamotama balanna eke thiyena pen ekak mokada able kiyana pen ekak dan mekata api me sentence ekak mehema kiyanna puluwang if I learned english well to speak and write I would be able to get a better job. I would be able to. ඒක කියන්නේ අපි මවා ගන්න දෙයක්. Imagine කරන දෙයක්. I would be able to get a better job in the future. අනාගතයේදී හොඳ job එකක් මට ගන්න හැකියාව ලැබෙයි. පුළුවන් වෙයි කියන එක. Able. That is the type 2. Okay, let's move to the type 3 soon. අපි ඉක්මනට යන් type 3 එකට. වෙලාව යනවා. පුළුවන් තරම් අඩු වෙලාවකින් ඔබට ලොකු දෙයක් දෙන්න තමයි බලන්නේ. මොකද මේ දවස්වල ළමයින්ට තියෙන ප්‍රධාන ප්‍රශ්න තමයි data ප්‍රශ්නේ මටත් කියලා තියෙනවා data ප්‍රශ්න තියෙනවා වෙන්න පුළුවන් ඉතින් අනවශ්‍ය දේට කාලය සහ data දානවට වඩා ඉගෙන ගන්න දේකට යොදවන්න ඒක ඔයාට කවදාවත් අතපසු වෙන එකක් නෑ වර්ධින එකක් නෑ ජීවිතේ ඉස්සරහට යන තව ස්ටෙප් එකක් වෙයි මොකද ගොඩාක් අය දා අපි වෙන වෙන අනවශ්‍ය දේවල් නේ කරන්නේ ඒක හින්දා ඉගෙන ගන්න දේකට යොදවන්න ඒක පාඩුවක් වෙන්නේ නෑ ඔයාට කවදාවත් ඕකේ type 3 එක හොඳට අහගන්න type 1 එක හරි සිම්පල් කතා කරා if simple present tense second sentence එක simple future එකෙන් ගියා මම ඔයාලට structure එකක් කිව්වා type 2 එක මොකොමද ගියේ if එකත් එක simple past tense subject එක verb එකේ past form එක rest එක object එක ඊළඟට ගියා would එක subject එක would එක verb එක rest object එහෙම ගියා type 3 එක කොහොමද හදන්නේ very important ලස්සන idea එකක් टाइप टू एकड़ इमेजिनरी अतर टाइप थ्री एकट कोहमति क्या नम दें टेक्स्ट बुक आप ग्रेड
මේ ලෙසන් එක ස්ටාර්ට් කරන්නේ ග්‍රේඩ් 9 ඉඳන් මතක තියාගන්න ග්‍රේඩ් 9 10 11 තුනටම තියෙනවා තුනේ මං කොනේ එතනින් එහාට ඕනම ඒජ් එක කෙනෙක්ට මේ පාඩම අනිවාර්යයෙන්ම තියෙන ඕන එකක් ස්පෝකන් වල රිද්ම වල දෙපැත්තෙම ඉතින් ලස්සන පාඩමක් ස්පෝකන් ඉංග්‍රීසි වල හරියට යූස් වෙන පාඩමක් ඒ වගේ තමයි ඉතින් ස්කූල් යන ළමයින්ට දී ස්පෝකන් පැත්ත ගොඩක් ටච් වෙන අඩුවිනේ ඒ කියන්නේ මම තැනක් හදලා තියෙන්නේ ඉතින් ඒක වෙන්න ඕනේ මොකද අපි කතා කරේ සිංහල මුලින්ම ලියන එක නෙමෙයි අපි මුලින්ම සිංහල ලිව්වනම් අද අපිට සිංහල බෑ මතක තියාගන්න මොකද ලැන්ග්වේජ් එකක් නම් ෆස්ට් ස්ටෙප් එක වෙන්න ඕනේ ඉට් ෂුඩ් බී ස්පෝකන් කතා කිරීම වෙන්න ඕනේ මොකද ලැන්ග්වේජ් එකක් අපි මුලින්ම කරේ අම්මගේ තාත්තගේ ඇහෙන ටික කනට අහලා ඉස්සලම ප්‍රෝග්‍රෑම් කරගත්ත ඔළුවේ ඊට පස්සේ තමයි අපි අහපු ටික ඊට පස්සේ තමයි කටින් ටික ටික වචන දාලා අවුරුදු 5ක් විතර ගියාට පස්සේ සෙන්ටෙන්ස් එකක් වාක්‍යයක් මුලින්ම එළියට දාන්න පටන් ගත්තා ඉතින් ඕකම තමයි ඉංග්‍රීසි කියන්නේ ඔක බැරි තාක්කල් ඔය සිස්ටම් එකට ඔය මේ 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 ප්‍රෝග්‍රෙස් එකට යන තාක්කල් අපිට ඉංග්‍රීසි කියන එක අමාරු වෙනවා ඉංග්‍රීසි කියන එක හැමදාම මැජික් එකක් වෙනවා මොකද මමත් පර්සනලි මම ඉංග්‍රීසි ඉස්කෝරණ කාලේ ඉගෙන ගන්න ලොකු ගේම් එකක් දුන්න කෙනෙක් තේරෙන්නේ නැහැ ඊට පස්සේ අපිට ස්ටෙප් එකකින් ස්ටෙප් එක හරියටම බේසික් එක හම්බෙලා ගිය විදියට තමයි අද මම ළමයින්ට දෙන්නෙත් ඒකින්ද ළමයි ඒක ලේසින් අල්ල ගන්නවා ගොඩාක් අමාරු වයිට ගොඩාක් ලකුණු අඩු වෙලා තිබ්බය අපෙන් හොඳ රිසල්ට්ස් අරන් තියෙනවා ඉතින් ඒක ගැන සතුටුයි මටත් උණුනේ ඒක ඒක ඉංග්‍රීසි වගේම ජීවිතරත් දේ දෙන්න මේ දෙකටම තමයි මම මේ ෆීල්ඩ් එකට එන්න හිතුවේ ඉතින් මේවත් එහෙමයි අපි ලෙසන් එක ලස්සනට ඉගෙන ගමු ඒකින්දා මතක තියාගන්න ස්පෝකන් ටිකත් ඔයා ගෙදර ඉන්න ගමන් ප්‍රැක්ටිස් කරගන්න ඒ ටිකත් කරන්න දැන් එල්සී එකට එන්න හම්බෙන්නේ නැහැ ඔයාට මේ සිටුේෂන් එකින්දා අපි මේ කිවරේජ් එක මයික් මට අපි හම්බෙමු එතකන් අපි ප්‍රැක්ටිස් කරගමු මේ ටික ඉගෙන ගන්න ගමන් ගෙදරදී සෙන්ටෙන්සස් හදන්න හදලා ළමයි මට එවන්න ඕනේ බලමු අපි ටයිප් 3 එක ටයිප් 3 එකේ දරුවගේ හැමෝම අහගන්න if එකත් එක්ක past perfect කියන පැටර්න් එක කියන්නේ අපි කියනවා tense එක if එකත් එක්ක past perfect මම කියනවා වට හැදෙන්නේ කොහොමද කියලා structure එක මම කොන හැම එකටම දෙන එක ලේසි if එකත් එක්ක past perfect ඊළඟ comma ඊළඟ sentence එක කියන්නේ subject would have එකත් එක්ක past participle එක verb එක third form එක past participle එක rest object මේ බලන්න if එකත් එක්ක past perfect හැදෙන්නේ කොහොමද අතීතේ සම්පූර්ණ වෙච්ච එකක් present perfect වර්තමානයේ සම්පූර්ණයි action එක completed past perfect කියන්නේ අතීතෙන් සම්පූර්ණයි subject එකත් එක්ක past perfect head එකත් එක්ක past participle එක subject මම කියන්නේ past perfect කියන එකේ structure එක හැදෙන විදිය if එකත් එක්ක past perfect හැදෙන්නේ කොහොමද subject හැම එකම අනිවාර්යයෙන් tense එක subject එක තියෙන පැමුණින් active voice කියන්නේ ඒකනේ කතුරුකාරක කියන්නේ මම ඔය ගැනත් lesson එකක් වාඩි ඉස්සරහට කරන active passive කොහොමද හැදෙන්නේ කියලා ඒක අපි තාම ලේසියට ඉගෙන ගන්නවා classes වල ළමයිට තේරෙන්නම නැති lesson එකක් නේ මොකද passive voice කියන්නේ කර්මකාරක ඒක පාම් වෙච්ච lesson එකක් නමුත් අපේ පන්ති ළමයි චූටි දැනුමක් තියෙන ළමෙක් වුණත් ඔය lessons අපි ලස්සනට ඉගෙන ගත ළමයි අපි ඉන්නවා එහෙමයි හරි අපි ඉගෙන ගමු ඉස්සරහට අපි lesson එකට ඉස්සරහට යමු subject එකත් එක්ක ගන්න ඕනේ head කියන එක head ඊළඟට past participle එක verb එකේ third form එක go went gone buy bought bought bring brought come came come ඒකේ මොකද third form එක ගන්න ඕනේ ඒකත් එක්ක subject head එකත් එක්ක past participle එක ඊළඟට ගන්න මොකද්ද rest එක හරි object එක හරි ඒ තමයි past perfect එක හැදෙන විදිය අනිත් එක හැදෙන්නේ මොකද්ද subject එක would have එකක එනවා කලින් එකේ යාවේ would නේ මේක න would have ආවොත් අනිවාර්යෙන් මොකද්ද ඊළඟ verb එක past participle එකෙන් තියෙන්න ඕනේ have has had එක verb එක තනියෙන් තියෙන්න මේ normal විදිහට තියෙන්න බෑ third form එකෙන් එන්න ඕනේ ඒතකොට would have එකත් එක්ක past participle එක rest object මේකට මොකද්ද කියන නම first එක possible situations වෙන්න පුළුවන් සිද්ධි second එක imaginary situations අපි කියනවා මවා ගන්න දෙයක් මෙහෙම දෙයක් වෙයි කියලා හිතන දෙයක් third එක නමක් දෙනවා දැන් ස්කූල් බුක් එකේ තියෙන්නේ ඒක අවුලක් නෑ ඒක නමුත් ඒක මම ළමයින්ට කියනවා ඒකට වඩා මම ඊට වඩා හොඳ එකක් දෙන්නම් ස්කූල් බුක් එකේ තියෙන මොකද්ද impossible situations කියලා කියන්නේ impossible පළවෙනි එකේ කිව්වේ possible වෙන්න පුළුවන් මේක කියන්නේ විය නොහැකි සිද්ධි ඒක හරි නමුත් ඊට වඩා තව හොඳයි මම ළමයින්ට තේරෙන්න චුට්ටක් කියනවා regret about the past ඒ කියන්නේ regret කියන්නේ මොකද්ද අපි කනගාටු වෙනවා about the past අතීතයේ සිද්ධියක් ඔයා මොකක් හරි දෙයක් ගැන කනගාටු වෙනවා අපරාදේ මෙහෙම වෙන්න තිබ්බා මෙහෙම වුණා නම් මෙහෙම වෙන්න තිබ්බා කියලා අපි කනගාටු වෙන්නේ සිද්ධ වුණ තරම් තියෙන්නේ අපරාදේ මම ටීවී එක හතරට විතර දැම්මනම් මට ඒ ප්‍රෝග්‍රෑම් එක බලන්න තිබ්බා
අපරාදේ මට ක්ලාස් එකට තුනා මාට විතර ගියා නම් ටීචර්ව අද හැමෙට තිබ්බා කියලා අපි කියනවා නේද බලන්න කොච්චර ස්පෝකන් ඉංග්‍රීසි ලෝක යූස් කරනවද කියලා අන්න ඒකට තමයි මේ පැට් එක හරියන්නේ මොකද්ද කන්ඩිෂනල් ටයිප් 3 එක රිග්‍රේට් අබවුට් ද පාස්ට් අතීතය ගැන කලකිරෙනවා ඉතින් ග්‍රේඩ් 9 ඉඳන් පටන් ගන්න ලෙසන් එක ග්‍රේඩ් 9 බුක් එක කියන්න ලාස්ට් පේජස් වලට ග්‍රේඩ් 10 එක කියන්න ග්‍රේඩ් 10 එකේ තියෙනවා 131 වල පටන් ගන්නවා ලෙසන් එක ග්‍රේඩ් 11 වල ඒකත් අන්තිමටම තියෙන්නේ 126 වල තියෙනවා මේ ලෙසන් එක හොඳට බලන්න ළමයි මේ ඇක්ටිවිටීස් කරන්න කරලා මට එවන්න උතර පාඩම ඉගෙන ගන්න මේවා අනිවාර්යෙන් ලස්සන රෝඩ කර ගන්න පුළුවන් if you had any question send me a message and I will give you the answer for that මමරේ ග්‍රාහස් එක දෙන්නම්. හරි. අපි බලමු එක්සැම්පල් එකක්. සබ්ජෙක්ට් සිම්පල් සබ්ජෙක්ට් පාස් පර්ෆෙක්ට් වුඩ් හැව් එකත් එක්ක රෙස්ට් එක ඔබ්ජෙක්ට් එක. සබ්ජෙක්ට් එක වුඩ් හැව් ඊළඟට පාස් පාටිසිපල් එක ඊළඟ රෙස්ට් ඔබ්ජෙක්ට්. බලමු එක්සැම්පල් එකක්. මම කෝ රිග්‍රේට් අබවුට් ද පාස්ට් අතීත ගැන කනගාටු වෙනවා. If you had participated the LC every Saturday or Sunday If you had participated the LC, If you had participated to the LC every Saturday or Sunday, you can appear LC open Latin Saturday, not on Sunday. If you had participated, every Saturday or Sunday, Hama Iridama or Senesuradama. Every Saturday or Sunday, හැම සෙනසුරාදාම ඉරිදම you would have spoken English well. You would have එකත් එක්ක spoken ගත speak, spoke, spoken. You would have spoken English well. වඩා හොඳට ඉංග්‍රීසි කතා කරන්න තිබුණා. IELTS එකට හැම සෙනසුරාදාම නැත්තම් ඉරිදම සහභාගී වෙලා තිබුණා නම් එහෙම වෙලා නැහැ. එහෙම වෙලා නැහැ. ඒකින්ද regret. එහෙනම් කනගාටු වෙනවා අපරාධ හිමුණා නම් මට මෙහෙම කරගන්න තිබ්බා. නමුත් එහෙම One more example. අපි තව එකක් බලමු. If I had run faster. මම වේගෙන් දුවලා තිබුණා නම්. දැන් දුවලා නැහැ. නමුත් මේ කියනවා. වේගෙන් දුවලා තිබුණා නම් I would have won the race. මම වේගෙන් දුවලා තිබුණා නම් I would have won. Win 1-1. I would have won the race. මට රේස් එක දිනන්න තිබුණා. නමුත් ඒක එහෙම වෙලා නෑ I couldn't win නමුත් මම දුවලා තිබ්බනම් මට දිනන්න තිබ්බන්න අතීත ගැන කනගාටු වෙනවනේ ඕකේ ඕකේ ඉතින් that is the lesson මම හැම එකටම වාඩ examples දෙක ගන්න දුන්නා තව එක example එක බලමු අපි third එකට ටිකක් ඔයාට තචුට්ටක් තේරෙනවා වගේ මදිනම් last example අපි කියමු මෙහෙම අර මං කලින් කිව්වා වගේ ඔයා class එකට 3:30 වෙද්දි අවිල තිබ්බනම් if you had came third form එක කම්ම තමයි if you had come to the class around 3:30 අපි කියනවා තුනා මාරට විතර අවිල හිටියනම් if you had come to the class අවිල ඔය අවිල තිබ්බනම් තුනා මාරට විතර class එකට you would have met our teacher වඩ අපේ teacher හම්බෙන්න තිබුණා නමුත් එහෙට තුනා මාරට එන්න බැරුණා ඉතින් teacher හම්බෙන්න බැරි වුණා. ඉතින් ඕක තමයි පැන් එක ටයිප් 1, ටයිප් 2, ටයිප් 3 මම ස්ට්‍රක්චර් එකත් එක්ක වට ලස්සනට කිව්ව ලෙසන් එක. බලන්න ආයි මේ ලෙසන් එක වට මොනවා හරි ප්‍රශ්න තිබුණොත් මගෙන් අහන්න ආයි බලන්න මේ වීඩියෝ එක. එහෙනම් see you with another lesson. Bye for now.